රාත්‍රියේ නිින්ද නොලැබීම පසුදා ඔබ කැළඹීමට පත් කරයි. කාලයත් සමග පෙනුමට වඩා වයසක පාට, වයසට වඩා ලෙඩ ඇති බව නිින්ද නිසා සිදුවන දෙයක් කියලයි විශේෂඥයන් කියන්නේ. අධ්‍යයන වලින් පෙනී යන්නේ නිතිපතා ගුණාත්මක නිින්දක් ලබා ගැනීම ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම කළ යුතු බවයි. බොහෝ පිරිමින්ට සහ කාන්තාවන්ට රාත්‍රියකට පැය 7-8 අතර නිින්දක් අවශ්‍ය වුවද ඔවුන්ගේ නිින්දේ රටාවන් සාමාන්‍යයෙන් වෙනස් වෙනවා. කාන්තාවන් බොහෝ විට පිරිමින්ට වඩා නිදා ගන්නා අතර පර්යේෂකයන් පෙන්වා දෙන්නේ පිරිමින්ට වඩා කාන්තාවන්ට වැඩිපුර නිින්දක් අවශ්‍ය බවයි. තියුණු මොලේ ඔබට නිින්ද නොයන විට ඔබට තොරතුරු රඳවා තබා ගැනීමට අපහසු වන අතරම ඒට හේතුව ඉගෙනීම හා මතකය යන දෙකටම නිින්ද විශාල කාර්යභාරයක් ඉටු කරන බවයි. ඔබ නිදා සිටේදී ඔබේ මොළය කරන තවත් දෙයක් නම් ඔබේ හැඟීම් ක්‍රියාවට නැංවීමයි. නිවැරදි මාර්ගය හඳුනාගෙන ප්‍රතික්‍රියා කිරීමට ඔබේ මනසට මේ කාලය අවශ්‍ය වේ. ඔබ ඒ කෙටි කල විට ධනාත්මක ප්‍රතිචාර වෙනුවට ඍණාත්මක චිත්ත වේග වැඩි වේ. නිින්දක් නොමැතිකම මානසික අවබෝධයක් ඇතිවීමේ අවස්ථාවද වැඩි කරයි. එක් විශාල අධ්‍යයනයකින් පෙන්눔 කළේ ඔබට නිින්ද නොයාම නැති විට ඔබ මානසික අවපීඩනයට ගොදුරු වීමේ හැකියාව 5 ගුණයකින් වැඩි වන බවයි. මාංශ පේශී අලුත් වැඩියා කිරීම සඳහා ඔබට නිසි නිින්දක් අවශ්‍ය වන අතරම නිින්ද නොමැතිකම ඔබේ අභිප්‍රේරණය වළකයි. ඔබට දැඩි මානසික හා ශාරීරික අභියෝගයකට මුහුණ දීමට සිදුවන අතරම මන්දගාමී මිනිසෙකු බවට දවසින් දවස පත්වේ. නිසි නිින්දක් නොමැතිවීමෙන් ඔබට දියවැඩියාව සෑදීමේ අවදානම වැඩි වන අතර හෘද රෝග වැඩිවීමේ අවදානමද ඇති කරයි. සෑම රාත්‍රියකම පැය 7-9 අතර නිින්දක් ලැබුවහොත් ඔබේ හදවත සෞඛ්‍ය සම්පන්න වනවා වගේම පිළිකා වැළැක්වීමට නිින්ද උපකාරී වේ. නිසි නිින්දක් නැති පුද්ගලයාට පියයුරු හා මහබැඩවැලේ පිළිකා ඇතිවීමේ වැඩි අවදානමක් ඇති බව ඔබ දැන සිටියාද? පර්යේෂකයන් විශ්වාස කරන්නේ ආලෝකයට නිරාවරණය වීමෙන් මෙලටොනින් මට්ටම අඩුවන බවයි. නිින්දෙන් අවදිවන චක්‍රය නියාමනය කරන හෝමෝන වන මෙලටොනින් පිළිකාවල වර්ධනය වළක්වන බව පෙනේ. තවද නිින්දට යන විට ඔබගේ නිදන කාමරය අදුරු කිරීමට වග බලා ගන්න. ආතතියේ බලපෑම් වලට ප්‍රතිරෝධය දැක්වීමට සහ වේගයේ නිින්ද යාම සඳහා කරන ලිහිල් ක්‍රම ඉගෙන ගන්න. ලිහිල් වීමේ ක්‍රම පිළිබඳ මම ඉදිරි වීඩියෝ වලින් ගෙන එන්නම්. නිින්ද නොමැතිකම නිසා ඔබේ ශරීරය දැවිල්ල වැඩි කරයි. මේ හෘද ආශ්‍රිත තත්වයක් මෙන්ම පිළිකා සහ දියවැඩියා සඳහා වැඩි අවදානමක් ඇති කරයි. දැවිල්ල අපේ වයසට යත්ම ශරීරයේ පිරිහීමටද හේතු වේ. හොඳ රාත්‍රී නිින්දක් ඔබට ශක්තියක් සහ පසුදා අවදියෙන් සිටී. ක්‍රියාශීලීව සිටීම මහත් සතුටක් දැනෙනවා පමණක් නොව තවත් හොඳ රාත්‍රී නිින්දක් සඳහා ඇති අවස්ථාද වැඩි කරයි. නිින්ද ඔබට බර අඩු කර ගැනීමට උපකාරී වේ. පර්යේෂකයන් සොයාගෙන ඇත්තේ රාත්‍රියකට පැය කිහිපයක් නිදා ගන්න අය අධික බර හෝ තරබාරු වීමට වැඩි ඉඩකඩක් ඇති බවයි. නිින්ද නොලැබීම හා ආහාර රුචිය කෙරෙහි බලපාන ශරීරයේ හෝමෝන මතුපිට සමතුලිතතාවය බලපානු ඇතැයි සිතනු ලැබේ. ආහාර රුචිය නියාමනය කරන ග්‍රෙලින් සහ ලෙප්ටින් හෝමෝන නිින්ද නොලැබීම නිසා කඩාකප්පල් වන බව සොයාගෙන ඇත. ඔබට බර පවත්වා ගැනීමට හා අඩු කර ගැනීමට අවශ්‍ය නම් නිතිපතා ප්‍රමාණවත් නිින්දක් ලබා ගැනීමට අමතක නොකරන්න. නිින්ද ඔබේ පීඩන අවදානම අඩු කරයි. සෙරටොනික් ඇතුළු ඔබේ ශරීරයේ බොහෝ රසායනික ද්‍රව්‍යවලට නිින්ද බලපායි. සෙරටොනික් තාවයෙන් පෙළෙන පුද්ගලයන් මානසික අවපීඩනයෙන් පෙළීමට වැඩි ඉඩකඩක් ඇත. ඔබට නිසි නිින්දක් ලැබෙන බවට වග බලා ගැනීමෙන් මානසික අවපීඩනය වළක්වා ගැනීමට ඔබට හැකිය. ශරීරයේ අලුත් වැඩියා කිරීමට නිින්ද උදව් වේ. නිින්ද යනු විවේකීව ගත කළ යුතු කාලයකි. නමුත් මානසික ආතතිය, පාරජම්බුල කිරණ සහ වෙනත් හානිකර නිරාවරණ හේතුවෙන් සිදුවන හානිය අලුත් වැඩියා කිරීමට ශරීරයේ වෙහෙස මහන්සි වන කාලයකි. මේ කරුණ වලින් ඔබට පෙනෙන්නේ ජීවත් වන අපට නිින්ද කෙතරම් දුරට වැදගත් වනවාද යන්නයි. ඉදිරියේදී තවත් මේ වගේ වටින වීඩියෝ එකකින් හමු වෙන්නම්. තාමත් channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell සලකුණත් click කරොත් තවත් මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්නත් පුළුවන්.